ආයුබෝවන්. ඉතින් ඔයාලා හැමෝම අපේ ඉඩම් කඩේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ අද අපි ඔයාලට අරන් ඇවිත් තියෙන්නේ මේ සතියේ ගොඩක් අඩුවටම විකුණන්න ගිය ඉඩම් සහ නිවාස පහ පිළිබඳ විස්තර. ඉතින් අපි අද මෙතනින් බලමු ඒ ඉඩම් පහ මොනවද කියලා. මේ නිවස සමග ඉඩම තියෙන්නේ කෑගල්ල ගලිගමුව යට්ටුවගොඩ කියන ප්‍රදේශයේ. පර්චස් 23ක ඉඩම් ප්‍රමාණයකින් යුක්ත වන මේ ඉඩමට තියෙන්නේ සින්නක්කර ඔප්පු. ඒ වගේම මේ ඉඩමේ කුඩා නිවසකුත් තියෙනවා. ඉතින් යාළුවනේ මේ නිවසට සහ ඉඩමට මුළු මිල හැටියට කියන්නේ ලක්ෂ 8යි. ජල විදුලි පහසුකම් සහිතව තියෙන මේ ඉඩමේ ඔයාලට මේ ඉඩම පිළිබඳ වැඩිදුර විස්තර මේ අංකයට කතා කරලා දැනගන්න පුළුවන්. 076 76 43 717 076 76 43 717. ඉතින් යාළුවනේ මේ අංකයට කතා කරලා මේ ඉඩමේ සහ නිවසේ වැඩිදුර විස්තර ඔයාලට දැනගන්න අවස්ථාව තියෙනවා. මේ නිවස සමග ඉඩම තියෙන්නේ අනුරාධපුර තන්තිරිමලේ ප්‍රධාන පාරට මුහුණලා. ඉතින් යාළුවනේ මෙහි ඇති නිවස කාමර 3යි සාලය සහ කුස්සියකින් සමන්විත වෙනවා. ඒ වගේම මේ නිවසට ජල විදුලි පහසුකම් සහිතයි. ඉතින් යාළුවනේ මේ ඉඩමට සහ නිවසට මුළු මිල හැටියට කියන්නේ ලක්ෂ 16ක් පමණයි. ඉතින් ඔයාලට මේ නිවසේ සහ ඉඩමේ වැඩිදුර විස්තර මේ අංකයට කතා කරලා දැනගන්න අවස්ථාව තියෙනවා. 076 32 40 242 076 32 40 242 මේ අංකයට කතා කරලා මේ ඉඩමේ සහ නිවසේ වැඩිදුර විස්තර දැනගන්න ඔයාලට අවස්ථාව තියෙනවා. මේ නිවස සමග ඉඩම තියෙන්නේ මොනරාගල ගලබැද්ද ප්‍රධාන පාරේ සිට මීටර් 500ක් පමණ දුරින්. පර්චස් 16ක ඉඩම් ප්‍රමාණයකින් යුක්ත වන මේ ඉඩමට තියෙන්නේ පැවරුම් බලපත්‍ර. මෙහි තියෙන නිවස කාමර 3යි සාලය කුස්සිය සහ බාත්රූම් එකකින් සමන්විත වෙන අතර කාමර එකක් සහ කුස්සිය සහ බාත්රූම් එකේ වැඩ නිම කරලා පදිංචි වෙන්න පුළුවන් විදියට හදලා තියෙන්නේ. ඉතිරි කොටස වැඩ නිම කරලා නෑ. වැඩ නිම නොකළ කොටසක්. ඉතින් යාළුවනේ මේ ඉඩමට සහ නිවසට මුළු මිල හැටියට කියන්නේ ලක්ෂ 9යි. ඒ වුණත් මුලින් ලක්ෂ 7ක් ගෙවා ඉතිරිය ටික ටික වාරික වශයෙන් ගෙවන්න ගන්න පුළුවන් කියලා තමයි අයිතිකාර මහත්මයාගෙන් අපිට දැනගන්න ලැබුණේ. ඉතින් යාළුවනේ ඔයාලට මේ නිවස සමග ඉඩම හොඳයි කියලා හිතෙනවා නම් මේ අංකයට කතා කරලා මේ නිවස සහ ඉඩම අදම ඔයාලගේ කරගන්න ඔයාලට අවස්ථාව තියෙනවා. 071 55 50 911 071 55 50 911 මේ අංකයට කතා කරලා මේ ඉඩමේ සහ නිවසේ සම්පූර්ණ විස්තර දැනගන්නත් ඔයාලට අවස්ථාව තියෙනවා. මේ නිවස සමග ඉඩම තියෙන්නේ කළුතර හොරණ පාරේ ගල්පාත කියන ප්‍රදේශයේ. පර්චස් 10ක ඉඩම් ප්‍රමාණයකින් යුක්ත වන මේ ඉඩමට තියෙන්නේ සින්නක්කර ඔප්පු. මේ ඉඩමේ තියෙන නිවස කාමර 2යි සාලය සහ කුස්සියකින් සමන්විත වෙනවා. ඉතින් යාළුවනේ මේ ඉඩමට සහ නිවසට මුළු මිල හැටියට කියන්නේ ලක්ෂ 15යි. ඉතින් ඔයාලට මේ ඉඩම සහ නිවස හොඳයි කියලා හිතෙනවා නම් මේ අංකයට කතා කරලා මේ පිළිබඳ වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. 077 81 35 808 077 81 35 808 මේ අංකයට නෝමල් මාර්ගයෙන් හෝ WhatsApp මාර්ගයෙන් ඔයාලට ඇමතීමක් දෙන්න පුළුවන්. නිවස සමග ඉඩම තියෙන්නේ කොළඹ නුවර ප්‍රධාන පාරේ සිට මීටර් 750ක් පමණ දුරින් පිහිටි උඩුකුඹුර කියන ප්‍රදේශයේ. නිරවුල් ජෛව භූමි ඔප්පු වලින් සමන්විත වන මේ ඉඩම පර්චස් 72ක ඉඩම් ප්‍රමාණයකින් යුක්ත වෙනවා. මේ ඉඩමේ තේ සහ ගම්මිරිස් වගා කරලා තියෙන්නේ. ඒ වගේම අංග සම්පූර්ණ නිවසක්ද තියෙනවා. ඉතින් යාළුවනේ මේ මුළු නිවසටම සහ ඉඩමටම මිල හැටියට කියන්නේ ලක්ෂ 20යි. ඒ වුණත් මේ ඉඩමේ මිල ලක්ෂ 20 දෙපාරකට ගෙවීම් කරන්න පුළුවන් කියලා තමයි අයිතිකාර මහත්මයා විසින් කියා සිටින්නේ. ඉතින් ඔයාලට මේක නම් ලොකුම චාන්ස් එකක්. දෙපාරකට ගෙවීම් කරලා ලක්ෂ 20ක ඉඩමක් ඔයාලගේම කරගන්න ඔයාලට මේක හොඳම අවස්ථාවක්. ඉතින් යාළුවනේ ඔයාලට මේ ඉඩම හොඳයි කියලා හිතෙනවා නම් මේ අංකයට කතා කරලා අදම මේ ඉඩම ඔයාලගේ කරගන්න ඔයාලට අවස්ථාව තියෙනවා. 077 62 48 408. 077යි 62යි 48යි 408 මේ අංකයට කතා කරලා මේ ඉඩමේ සහ නිවසේ වැඩිදුර විස්තර දැනගන්නත් ඔයාලට අවස්ථාව තියෙනවා. ඉතින් යාළුවනේ, මේ වගේ ලබන සතියේත් අඩුවටම විකුණන්න තියෙන ඉඩම් පහක් සහ නිවාස පහක් සමගින් ඉක්මනින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ සතියක්.